අයිබෝන් කියලා පිළිගන්නවා අපේ Get Solve for You LK YouTube channel එකට එකතු වෙන්න හැම කෙනෙක්ම. ඉතින් අද මේ වීඩියෝ එකේ මම ඔයගොල්ලන්ට පෙන්නන්නේ Google Chrome එක ගැන. ඒ කියන්නේ අද මේ වීඩියෝ එකෙන් ඔයාට Google Chrome එක ගැන ඉගෙන ගන්න පුළුවන් සම්පූර්ණයෙන්ම ඔයා දැනගන්න ඕන දේවල් ටිකක්. ඉතින් අපි මගේ තිබිච්ච Google Chrome එක ඔයගොල්ලන්ට මේක උගන්වන්න ඕන හින්දා මම අයින් කරා. ඉතින් මම නැවත මේක Google Chrome එක install කරන තැන ඉඳන්ම download කරලා install කරන තැන ඉඳන්ම මම ඔයගොල්ලන්ට Google Chrome එක පැහැදිලිවම කියලා දෙනවා. ඉතින් දැන් ඔයාගේ කම්පියුටර් එකේ Google Chrome එක අයින් කරාට පස්සේ ඔයාගේ මොකක් හරි වෙන browser එකක් මාර්ගෙන් තමයි නැවත Google Chrome එක install කරගන්න වෙන්නේ. දැන් උදාහරණයකට හිතන්න ඔයා කම්පියුටර් එකේ first time ඔයා Windows දාලා කියලා දැන් ඉන්නේ. Windows දාලා නම් ඔයාට ඔයාගේ කම්පියුටර් එකේ කිසිම browser එකක් නැහැ දැන්. හැබැයි Windows වලටම එන browser එකක් තියෙනවා. ඔයා Windows 7 එක use කරනවා නම් ඔයාට පාවිච්චි කරන්න පුළුවන් Internet Explorer කියන browser එක. Windows 8 වලටත් එහෙමයි. ඊට පස්සේ ඔයාට Windows 10 එක තියෙනවා නම් ඔයාට කෙලින්ම Microsoft Edge එක පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් මම දැනට Microsoft Edge එක on කරගන්නවා මේ වැඩේ කරන්න. මෙන්න මේ Microsoft Edge කියන browser එක Windows 10 තියෙන හැමෝටම තියෙනවා. Windows 7 PC එකකින් ඔයා මේක බලනවා නම් ඔයාට පාවිච්චි කරන්න සිද්ධ වෙනවා මෙන්න මේ Internet Explorer කියන මෙන්න මේ browser එක. මම දැනට Edge එකෙන් තමයි මේ වැඩේ කරන්නේ. Edge එක open කරාට පස්සේ ඔයාට දැන් කෙලින්ම Google එකට ගිහිල්ලා Google Chrome එක install කරගන්න විදිය තමයි දැන් පෙන්නන්නේ. අපි මුලින්ම යමු Google එකට. ඊට පස්සේ Google එක ආවට පස්සේ Google එකේ search කරන්න Google Chrome download කියලා. ඊට පස්සේ ඔයාට පළවෙනි වෙබ්සයිට් එකක් පෙන්නාවි. මේක ගිහින් මෙතනින් click කරන්න. ඊට පස්සේ මෙතන තියෙනවා download Chrome කියලා බටන් එකක්. මේක press කරන්න. ඊට පස්සේ ඔයාලට ටික වෙලාවකින් Google Chrome එක download වෙනවා කියලා පෙන්නාවි. හදිසියක Google Chrome එක මෙතනින් download දුන්න නැති වුණොත් ඔයාලට පුළුවන් මෙන්න මෙතන මේක click කරලා download Chrome manually කියන එක press කරන්න. එතකොට අතරින් automatically download නොවුනත් නිකම්ම ඔයාලට download වෙනවා. ඊට පස්සේ මේ file එක දැන් හැමෝම දන්නවා ඉතින් දෙයක් download වුණාම අපේ ඒ file එක යන්නේ කොහෙටද කියලා. ඒ ෆයිල් එක සාමාන්‍යයෙන් යන්නේ අපේ downloads කියන මෙන්න මේ folder එක ඇතුළට. ඉතින් නැත්තම් ඔයාලට කෙලින්ම මෙතනින් ගිහිල්ලා මේකේ downloads වලට ගිහිල්ලා ඒ අදාළ ෆයිල් එක open කරගන්න පුළුවන්. මෙතනින් මම දැනට මේක open කරලා මේක run කරනවා. ඊට පස්සේ මේක yes කරනවා. දැන් ඉතින් Google Chrome එක ඔයාගේ කම්පියුටර් එකට download වෙලා automatically install වෙනවා. ඉතින් මේක download වෙන්න MB 60ක වගේ 60ක් හෝ 70ක් වගේ ප්‍රමාණයක් තමයි වැය වෙන්නේ. ඒකේ ඔයාගේ ඉන්ටර්නෙට් ස්පීඩ් එක අනුව ඒක ඩිපෙන්ඩ් වෙනවා. Google Chrome එක ඉන්ස්ටෝල් වුණාට පස්සේ ඔයා අර Edge එක ඔක්කොම වහලා දාන්න. මම ඒව වැහුවා. ඊට පස්සේ ඔයාට ඔටෝමැටිකලි Google Chrome එක මෙහෙම ඕපන් වෙනවා. ඉතින් ඕපන් වුණාට පස්සේ ඔයාගේ මුලින්ම අහන මෙතන error message එකක් පෙන්නනවා. මේ error message එක පෙන්නන්නේ නැති වෙයි ඔයගොල්ලන් ගොඩක් වෙලාවට මොකද මම මේ torrent දාලා තියෙන හින්දා torrent එකේ extension එකක් මේකට add කරන්නද කියලා අහනවා. ඒක ඕනේ නැහැ. ඔයගොල්ලොන්ට කොහොමත් එක පෙන්නන්නේ නැති වේවි. ඒක මගේ එකට විතරක් පෙන්නන එක. දැන් කෙලින්ම ඔයාලට කරන්න තියෙන මෙතනින් get started කියන බටන් එක press කරන්න. ඊට පස්සේ මෙතන ඔයාගේ පෙන්නලා තියෙනවා bookmark ටිකක් ඔයාගේ මෙන්න මේ වගේ tab එකට add කරන්නද කියලා Google Chrome එකේ install වෙන වෙලාවේ. ඒ bookmark ටිකට යනවා Gmail එක, YouTube එක, map එක, එතකොට news මේ translate කියන එක add කරගන්න ඔයාලට වැදගත් වේවි ඒක. මේක නම් ඉතින් ඕනේ නැහැ. ඉතින් ඔයගොල්ලෝ ඉංග්‍රීසි නිවුස් ගොඩක් වෙලාවට බලන්නේ නැහැ නේ. කැමති කෙනෙක් ඉන්නවා නම් ඉතින් මේකත් ටික් කරන්න පුළුවන්. මම ඒක ටික් කරන්නේ නැහැ. ඊට පස්සේ next කියන එක press කරන්න. මෙතනත් ඔයාගේ ඉතින් choice එක තමයි තියෙන්නේ. ඔයාලට කැමති theme එකක් මෙතනින් තෝරගන්න පුළුවන්. මම නම් වැඩි theme වලට මම කැමති නැති හින්දා මම default එකම මෙතනින් පාවිච්චි කරලා next එක දෙනවා. හරි. ඔයා දැන් Google Chrome එක setup කරගෙන ඉවරයි. continue. දැන් මෙන්න මෙතනදී ඔයාට මේක අහන්නේ සිංහලෙන්. මේ සිංහලෙන් තමයි මේක වැටෙන්නේ. මොකද අපේ ලංකාවේ google.lk server එකට connect වෙලා තියෙන හින්දා. ඉතින් ඔයා මේක සිංහලෙන් බලන්න කැමති නැත්නම් මෙතනින් සිංහල කියන එක press කරලා මෙතන United Kingdom වලට මාරු කරගන්න. ඔයා වෙන භාෂාවක් කතා කරනවා නම් ඒ භාෂාවට මාරු කරගත්තත් ගැටලුවක් නැහැ. දැන් ඔයාගේ mail එකෙන් දැන් ඇත්තටම මේ වෙනකොට ඔයාගේ දැන් Google Chrome එක ඔයා setup කරගෙන ඉවරයි. හැබැයි ඔයා තාම ඔයාගේ email එකට sign in වෙලා නැහැ. ඔයාට Gmail එකක් තියෙනවා නම් ඔයා Google Chrome එකට sign in වෙන්න. මොකද ඒකේ ගොඩක් වැදගත් වෙනවා ඔයාට ඉස්සරහදී කරන දේවල් වලදී. මොකක් හරි account එකක ඔයා password save කරගන්න
පාවිච්චි කරන්න පුළුවන් මේ Google Chrome එක. එතකොට ඔයාලට හැම වෙලෙම පොත්වල ලියලිය හරි කොහේ හරි තැන්වල ලියලිය මේක ඉන්න ඕනේ නැහැ Google Chrome එකේ ඔටෝමැටිකලි. හැබැයි මේවා සේව් වෙනවා. නමුත් මේකේ පොඩි රිස්ක් එකක් තියෙනවා. ඔයා මේකට පාවිච්චි කරන ඊමේල් එක කාටවත් දෙන්න එපා. මොකද ඒ ඊමේල් එක හැක් වුණොත් එහෙම ඔයාගේ තියෙන ඔක්කොම පාස්වර්ඩ් ටිකත් පිටායට යනවා. ඒක නිසා කාටවත් නොදෙන ඊමේල් එකක් Google Chrome එකට sign in වෙන්න පාවිච්චි කරන්න. මම දැන් මේකට sign in වෙනවා. පාස්වර්ඩ් එක Gmail එකක් නැති කෙනෙක්ට නම් ඉතින් මේ වැඩේ කරන්න බෑ. මම හිතන ගොඩක් අයට Gmail එකක් තියෙන්නේ නැති කියලා. නැති අයට මම Gmail එකක් හදන වීඩියෝ ටියුටෝරියල් එකක් ඉස්සරහට කරන්න බලාපොරොත්තු වෙනවා. එතකොට අපි Gmail එකක් හදන විදිය අපි ඒකෙදි ඉගෙන ගමු. හරි. ඔයා Google Chrome එකට sign in වුණාට පස්සේ මෙහෙම message එකක් ආනවා. ඒ කියන්නේ ඔයා කරන වැඩ හැමදේම Google Chrome එකේ save කරගන්නද කියලා මේ අහන්නේ. මෙතන අහනවා sync your bookmarks, password, history and more on all your devices. ඉතින් මේක ඔයාට කැමති නම් ඔයා sign in දෙන්න. නැත්නම් ඉතින් cancel කරලා දාන්න කැමති නම්. ඉතින් මම කෙලින්ම sign in කියලා දෙනවා. ඊට පස්සේ ඔයා දැන් මෙන්න මේ විදිහට Google Chrome එකට sign in වුණා නම් ඔයාගේ මෙන්න මේ වගේ විස්තර වැටෙනවා. මේ විදිහට මේක වැටෙන්න ඕනේ. දැන් අපි බලමු Google Chrome එකේ ඉතුරු වැඩ ටික මොනවද කියලා. දැන් මේකේ තියෙන වැදගත්ම දේවල් තමයි දැන් මම ඔයගලන්ට පෙන්වන්න යන්නේ. ඉතින් මෙතන මෙන්න මේ error එක මම අයින් කරගන්න මේක පොඩ්ඩක් remove කරලා. හරි. මෙතන මෙන්න මේ මෙතන මේ dot තුන click කරාට පස්සේ තියෙන දේවල් ටික තමයි දැන් මම ඔයගලන්ට එකින් එක explain කරන්න යන්නේ. දැන් ඔයාලට මුලින්ම තියෙනවා new tab. new tab එකක් කියලා කියන්නේ දැන් ඔයා මේ වගේ එකක් open කරාට පස්සේ මෙහෙම Google Chrome එකේ ඔයා දැන් මේ ඉන්නේ tab එකක් ඇතුලේ. new tab එකක් කියන අදහස වෙන්නේ මෙන්න මේ plus sign එක add කරලා. ඔයා මෙහෙම මේ වගේ තව නිකන් පිටුවක් වගේ දෙයක් open කරාම තමයි ඒකට කියනවා අපි new tab එකක් කියලා. එතකොට ඒකම තමයි මේ මෙතනින් කරගන්න පුළුවන් කියලා කියන්නේ. මේ බටන් එක press කරලා control එකත් එක්ක T එක එපුවත් control button එක කියන්නේ CTRL කියලා බොත්තමක් තියෙනවා වගේ වම් පැත්තේ වෙන්න keyboard එකේ වම් පැත්තට පහළට වෙන්න ඒ බටන් එක press කරලා T button එකේ එපුවට පස්සෙත් ඔයාට පුළුවන් new tab එකක් create කරගන්න. new tab එකක තියෙන වටිනාකම තමයි ඔයා මෙතනදී දැන් මොකක් හරි වැඩක් කරන ගමන් ඔයාට හිතන්නකෝ ඊළඟට Google Translate එකට යන්න ඕනේ කියලා. ඔයාට පුළුවන් මේ අලුත් tab එකේ Google Translate එක open කරන්න. ඊට පස්සේ ඔයාට පුළුවන් මේකේ ඒ වැඩේ කරන ගමන් Google Translate එකෙත් ඔයාලට අවශ්‍ය කරන දේ කරගෙන යන්න. හරි. මම හිතනවා ඔයගොල්ලන් new tab ගැන තේරෙන්නේ නැති කියලා. අපි ඊළඟ part එකට යමු. ඊට පස්සේ තියෙනවා new window කියලා. new window කියන එකෙන් අදහස් වෙන්නේ එක වගේ දෙකක්. එක වගේ දෙකක් කියන්නේ දැන් ඔයා මෙතන එකක් open කරගෙන ඉන්නවනේ එක Google Chrome එකක්. ඒ වගේ තව Google Chrome එකක් ඔයාට open කරන්න පුළුවන් මෙන්න මේ new window කියන එක press කරොත්. එතකොට ඔයාට පුළුවන් මේ වගේ Google Chrome ලා දෙන්නෙක්ව මේ විදිහට පාවිච්චි කරන්න. මේ විදිහට ඔයාට දෙන්නෙක් use කරන්න පුළුවන්. ඒක තමයි new window කියන එකෙන් අදහස වෙන්නේ. ඔයාට පුළුවන් control එකයි n එකයි press කරලා shortcut key එකකිනුත් new window එකක් create කරගන්න. හරි. ඊළඟට තියෙනවා new incognito window එක. මොන මේ window එක ගැන ඔයගලන්ට ගොඩක් දේවල් පැහැදිලි කරන්න තියෙනවා. මෙතන new incognito window එක press කරාම ඔයාව යන්නේ වෙනමම window එකකට. එතකොට මෙතනදී කරන දේවල් ගොඩක් වෙලාවට මෙතනදී කරන කිසිම දෙයක් save වෙන්නේ නැහැ. උදාහරණයක් විදිහට දැන් ඔයා කම්පැනි එකක කොහේ හරි තැනක ඔයා වැඩ කරනවා කියලා හිතන්නකෝ. එක්ක ඔයා කෝස් එකක් කරන තැන ඔයා කම්පියුටර් එකක වැඩ කරනවා. ඔයා ජොබ් එකක් කරන තැන ඔයා කම්පියුටර් එකක වැඩ කරනවා. හැබැයි ඔයාට ලැප් එක හරි ඔයාගේ ෆෝන් එක හරි දා ගේන්න අමතක වෙනවා. ඉතින් ඔයාට ඕන වෙනවා ඒ වෙලාවේ Facebook යන්න. හැබැයි ඔයා මේ විදිහට sign in වෙච්ච Google account එකකින් sign in වුණ browser එකකින් Facebook යන එක හරිම අවදානම් වැඩක්. ඉතින් ඒක නිසා ඔයාට පුළුවන් new incognito mode එක පාවිච්චි කරලා ඔයාට Facebook එකට log වෙන්න. එතකොට Facebook එකට log වුණාට පස්සේ ඔයා Facebook එකේ කරන කිසිම දෙයක් මේ window එකේදී save වෙන්නේ නැහැ. ඔයා මේක close කරලා දැම්මොත් එහෙම ඔයා sign in වුණ details ටිකයි ඔයා ඇතුලේ කරපු දේවල් කිසිම දෙයක් පිට කෙනෙක්ට බලන්න බෑ. මේ incognito mode එකේ තියෙන වැදගත්කම තමයි ඒක. ඒ වගේම මේකේ කියනවා මෙන්න මේ දේවල් ටික ඔයාගෙන් මේගොල්ලෝ තියාගන්නේ නැහැ කියලා. your browsing history. ඒ කියන්නේ ඔයා මේ mode එකේ ඉඳන් මොන දේ search කරත් ඔයාගේ search කරපු කිසිම history detail එකක් මේකෙදි මේක අයින් කරාට පස්සේ ඔයාලට බලා ගන්න බැරි වෙනවා Google Chrome එකේදී. ඊට පස්සේ මේ cookies site data කියන ඔය website වල තියෙන විස්තරේ දේවල් තියාගන්නේ නැහැ. ඔයා මොන හරි form වල enter කරොත් දැන් උදාහරණයක් විදිහට ඔයා password එකක් enter කරොත් ඒ enter කරපු දේවල් මේකේ save වෙන්නේ නැහැ මේ mode එකේදී. ඊට පස්සේ දින website you visit, your employer, school
ඔන්න ඔය වගේ දේවල් ටිකක් තියෙනවා. ඉතින් මේ දේවල් ටික මේ Google Chrome එකේ incognito mode එකේදී save වෙන්නේ නැහැ. ඉතින් මේක ගොඩක් වැදගත් ඔයාට කොහේ හරි තැනක පිට කෙනෙක්ගේ කම්පියුටර් එකක් පාවිච්චි කරද්දී ඔයාගේ මොකක් හරි දෙයකට log වෙන්න. හරි. ඊළඟ window එක තියෙනවා history එක. සාමාන්‍ය history එක ඉතින් අපි දන්නවා history එක control එකත් එක්ක H එකේ බුවට පස්සේ history එක open කරගන්නත් පුළුවන්. history එකේ තියෙන ඉතින් අපි බලපු දේවල් වල ඉතිහාසය. එහෙම නැත්නම් අපේ අතීතේ කරපු දේවල් ටික. ඉතින් මෙතන history එක delete කරගන්න ඕගොල්ලන්ට ගොඩක්ම වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් ඒකට පුළුවන් මේ clear browsing data කියන එක press කරන්න. මේකෙදී ඔයාලට පුළුවන් මේ history එක delete කරන්න පැයකට කලින් කරපු එකක් delete කරන එක තමයි මේ මුලින්ම එන්නේ. පැයකට කලින් ඔයා කරපු දේවල්. හැබැයි මේක permanently ඔයාගේ full history එක delete වෙන්නේ නැහැ. ඒකට කරන්න නම් ඒ වැඩේ කරන්න නම් ඔයාලට සිද්ධ වෙනවා last hour එකක් තියෙන තැන මෙතන click කරලා all time කියන එක දෙන්න. කැමති නම් සති 4කට කලින් කරපුවා. එතකොට දවස් 7කට කලින් පැය 24කට කලින් ඒ විදිහට delete වෙලා දාන්නත් පුළුවන්. නැත්නම් all time දුන්නොත් මෙතන clear data එක ගියොත් එහෙම ඔයාගේ සම්පූර්ණ history එක මේකෙන් මැකිලා යනවා. ඒ විදිහට තමයි history එකත් එක්ක ගනුදෙනු කරන්නේ. ඊට පස්සේ ඔයාට පුළුවන් මේ basic එකකින් clear data කරොත් මේ ටික විතරයි යන්නේ. මේ අදාළ තියෙන දේවල් ටික advanced mode එකට ගිහිල්ලා all time එකට ගිහින් මෙතනින් අයින් කරන්න පුළුවන්. ඔයාගේ හැම දෙයක්ම. ඒ කියන්නේ password details, එතකොට image තියාගත්ත ඒවා, එතකොට website වල cookies, එතකොට site data, download history මේ හැම දෙයක්ම පුළුවන් අයින් කරගන්න. මම මේකේ ඔක්කොම දේවල් ඔයාලට කියලා දෙන්නේ නැහැ. මේකේ වැදගත්ම දේවල් ටික විතරයි මම අද මේ ටියුටෝරියල් එකෙන් කරන්නේ. ඉතින් history එකෙන් පස්සේ තියෙනවා වගේ download section එක. ඉතින් මේ download part එකේ තියෙන්නේ ඔයා මොන හරි දෙයක් download කරා නම් ඒ දේවල් වල විස්තර ටික තමයි මෙතෙන්ට එන්නේ. ඉතින් ඒක දැන් මොකුත් අපි download කරලා නැති හින්දා එතන empty විදිහට තමයි තිබුණේ. දැන් ඊළඟට bookmark තියෙනවා. දැන් අපි බලමු මොකක් හරි web එකක් bookmark එකක් දාගන්නේ කොහොමද කියලා. දැන් මම උදාහරණයක් විදිහට මම යනවා මොකක් හරි website එකකට. අපි යමු web එකකට අපි යනවා මේ website එකට. spinning records කියලා ගහමු මට මතක නැහැ ඔක්කොම හරි. මෙන්න මේ website එකට ගියාම දැන් ඔයාලට මේ web එක ඕනේ ඔයාගේ bookmark එකක් කරගන්න. ඉතින් bookmark එකක් කරගද්දී ඔයාලට සිද්ධ වෙනවා මෙන්න මේ options ටික පිළිපදින්න. ඔයාලට කැමති නම් පුළුවන් මෙන්න මෙතන මේක press කරලා bookmark එකකට ගිහින් මේ bookmark කියන එකට ගිහිල්ලා bookmark this tab කියන option එක දෙන්න පුළුවන්. මේක දුන්නාට පස්සේ මේක මෙන්න මේ විදිහට bookmark එකක් විදිහට add වෙනවා. එහෙම නැත්නම් ඔයාලට පුළුවන් control එකත් එක්ක D එක ඔබන්න. එතකොට මේක automatically bookmark එකක් විදිහට මෙතෙන්ට add වෙනවා. මේ තියෙන මේක මෙන්න මේ මෙතන තියෙනවනේ ඔයාලට පොඩි පටියක් පේනවනේ. මේ පටිය තමයි bookmark පෙන්නන පටිය. එතකොට මෙතන අවශ්‍ය කරන දේවල් bookmark ටික ඔක්කොම මෙතන add වෙනවා. එතකොට ඊට පස්සේ zoom එක තියෙනවා. zoom එකෙන් පුළුවන් ඔයාලට මේ web view එක අඩු වැඩි කරගන්න. size එක අඩු වැඩි කරගන්න පුළුවන් zoom එකෙන්. ඊට පස්සේ print option එක තියෙනවා. මොකක් හරි ඔයාලට print එකක් ගන්න ඕන නම් මේක press කරලා ඔයාලට print එකක් දාන්න පුළුවන් මේ view එක. මේක print එකක් කරනකොට ඉතින් එක එක වර්ගයේ options තියෙනවා අපිට pages විදිහට එක විදිහට ගන්න පුළුවන්. මේ විදිහට change කරගෙන ඔයාලට කැමති විදිහට මේකේ pages ගොඩක් තියෙනවා නම් ඒක ඒ විදිහට හදා ගන්න පුළුවන්. මම ඒ ගැන මෙතන කියලා දෙන්න යන්නේ නැහැ. මම ඉස්සරහට word එක ගැන tutorial කරනකොට ඒ printing option එක වෙනම part එකක් විතර කරනවා. එතකොට මෙතන තව තියෙනවා paper size එක letter දාගන්න පුළුවන්. A4 සාමාන්‍යයෙන් ওই විදිහට කැමති දෙයක් මෙතන පාවිච්චි කරලා ඔයාලට print එක ගන්න පුළුවන්. ඊට පස්සේ cast එක තියෙනවා. මේ cast එකෙන් අදහස් වෙන්නේ ඔයාලට පුළුවන් ඔයාගාව මොකක් හරි device එකක් තියෙනවා නම් Google Chrome එකත් එක්ක connect කරගන්න පුළුවන්. නිකන් Google Cast කියලා උපකරණයක් Chromecast කියලා උපකරණයක් මේ ළඟදී මම දැක චනුස් බ්‍රෝගේ වීඩියෝ එකක පෙන්නනවා. ඒකේ පුළුවන් ඔයාලට මේකේ තියෙන මේ window එක ඔයාගේ TV එකකට හරි මොකක් හරි වෙන device එකකට wireless device එකකට send කරන්න. හැබැයි ඔයාගේ computer එකේ අනිවාර්යයෙන්ම Wi-Fi තියෙන්න ඕනේ. Wi-Fi නැත්තම් මං හිතන්නේ නැහැ මේ වැඩේ කරන්න පුළුවන් වේවි කියලා. ඊළඟට තියෙනවා find option එක. මේ find option එකේදී පුළුවන් ඔයාලට මෙතන search එකක් එනවා. පෙන්නනවා මෙන්න මෙතන පොඩියට. මෙතනදී පුළුවන් ඔයාලට මේ web එකේ තියෙන මොකක් හරි දෙයක් search කරගන්න. වචනයක්. ඔයාලට මොකක් හරි මෙතන type කරන්න ඕන නම් telephone මෙතන මොකක් හරි දෙයක් search කරගන්න ඕන නම් අපි ගහමු about කියලා. එතන මේ විදිහට ඔයාලට මේ ඒ අදාළ search කරගන්න ඕන දේවල් ඒ විදිහට පෙන්නනවා. ඒක තමයි find option එක කියලා කියන්නේ. ඊට පස්සේ ඔයාලට තියෙනවා settings. මම settings part එක වෙනම වීඩියෝ එකකින් මම ඔයගලන්ට අරන් එන්න තමයි තීරණය කළේ තියෙන්නේ. මොකද
Google Chrome එකේ ගොඩක් settings තියෙනවා change කරන්න. ඒව ගැන කියලා දෙන්න. ඉතින් අපි දෙවෙනි වීඩියෝ එකෙන් Google Chrome එකේ settings ගැන අපි මම ඔයාලට කියලා දෙන්න. දැනට අත්‍යවශ්‍යම දේවල් ටික විතරයි මම ඔයාලට මේ වීඩියෝ එකෙන් කියලා දුන්නේ. ඉතින් අපි ඊළඟ වීඩියෝ එකෙන් බලමු තව Google Chrome එකේ ඔයාලට ඉගෙන ගන්න තියෙන අත්‍යවශ්‍යම දේවල් ටික. හරි. එහෙනම් අදට මේ වීඩියෝ එක මම නවත්තනවා. මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ යම්කිසි දැනුමක් ගත්තා නම් අනිවාර්යෙන් මගේ channel එකේ පල්ලෙහා තියෙන රතු පාට subscribe button එක press කරන්න. ඊට පස්සේ එහා පැත්තෙන් ඔයාලට පේනවා bell icon එකක්. ඒකත් press කරන්න. එතකොට තමයි මම දාන වීඩියෝ ඔයගොල්ලන්ට ඉක්මනටම බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි එහෙනම් ඊළඟ වීඩියෝ එකෙන් හම්බෙමු. එහෙනම් හැමෝටම සුබ දවසක්. ජය වේවා.